අයිබෝන් කටිය. So මේ වීඩියෝ එකේදී අපි deep learning application එකක් ගැන කතා කරමු. විශේෂයෙන්ම මගේ research එකේදී කොහොමද deep learning පාවිච්චි කරපු එක ගැන. මෙතනදී මම මේ වීඩියෝ එක ඔක්කොම එකපාරට දාන්නේ නැහැ. මොකද ඉස්සෙල්ලා මම පැහැදිලි කරන්නම් මේ ප්‍රශ්නේ මොකක්ද කියන එක. ඊට පස්සේ කොහොමද අපි මේ ප්‍රශ්නේ handle කරපු හැටි. ඒ වගේම පොඩි backgrounds දෙන්නම්. මොකද මම ආසයි මේ videos ටික කෙටියෙන් වගේ හදන්න. So let's get started. ඉතින් මේක තමයි අපේ ටීම් එක පබ්ලිෂ් කරපු මේ රිසර්ච් පේපර් එක. මේක තමයි මගේ අර මේ පළවෙනිම පේපර් එක මෙහෙට ආවට පස්සේ සෑහෙන සිරා ප්‍රොජෙක්ට් එකක්. මේකේ මේ මම වචන ටික එකින් එක නිකන් පැහැදිලි කරලා දෙන්න. ඔයාලට පේනවද දන්නේ මේක ඇත්තට මේ මල්ටි ඩිසිප්ලිනරි අප්‍රෝච් එකක් තියෙන්නේ. මොකද ෆිසික්ස් තියෙනවා, බයොලොජි තියෙනවා, ඒ වගේම කම්පියුටර් සයන්ස් උත් තියෙනවා. ඉතින් ඒ වගේ මම කියන්නම් මෙන්න මේ වචන තුන ඔන්න කොලයක ලියාගන්න. මේක ගැන තමයි මම ගොඩක් විට highlight කරන්නේ. deep learning කියලා වචනයක් තියෙනවා. ඊට පස්සේ ඒක තමයි computer science කෑල්ල. particle dynamics කියලා තියෙනවා. මෙතන තමයි physics කෑල්ල එන්නේ. right? මොකද physics ආසයිනේ මොන හරි dynamics දෙයක් වස්තුවක චලනය වගේ දෙයක් කතා කරන්නේ. අනිත් එක තමයි microscopy කියන එක තියෙනවා. මේක තමයි biological application එක. මොකද biology side එකේ තමයි microscopes අවශ්‍ය වෙන්නේ. right? so මම මගේ මේ masters defense එකට හදපු slides ටිකට යන්නම්. එතකොට ඒකේ වට ඊට වඩා ලොකු background එකක් ගන්න පුළුවන්. ඔන්න දැන් මම මගේ research area එක ගැන කතා කරන්න යන්නේ. so මෙතනදී මතක තියාගන්න මම මේ වචනය පාවිච්චි කරනවා මේ chromatin කියලා. මොකද්ද මේ chromatin කියන එක මම පැහැදිලි කරන්නම්. right? so මම ඉන්නේ biophysics කියන research area එකේ. ඉතින් biophysics කියන්නේ ඇත්තට biology ප්‍රශ්නයකට physics හරහා කොහොමද උත්තරයක් දෙන එක. උදාහරණයක් ගත්තොත් දැන් DNA double helix එකේ සොයා ගැනීම බැලුවොත් ඒ Nobel Prize එක ඒක ඇත්තට biophysics වලින් ආපු සොයා ගැනීමක්. මම දන්නවා ඒක මේ biology textbooks වල අනිවාර්යෙන් තියෙන දෙයක්. නමුත් ඔය බැලුවොත් මේගොල්ලන් පාවිච්චි කරපු techniques සහ ඒගොල්ලන්ගේ arguments තනිකර biophysics පැත්තෙන් ඇවිල්ලා තියෙන්නේ. so මේකේ දැන් මේක දැන් අපි ස්ට්‍රක්චර් එක මේ අයිඩෙන්ටිෆයි කරා double helix එකක්. ඒ කියන්නේ ඉනිමකක් දෙකට නැවුවා වගේ. නමුත් දැන් අපිට තියෙන ඉන්ට්‍රෙස්ටිං ප්‍රශ්නේ තමයි මේකේ චලනය මොන වගේද කියලා. මොකද ඇත්තම කියනවා නම් මේ අපේ සෛලවල න්‍යෂ්ටිය ඇතුලේ මේකේ චලනයක් තියෙනවා. so මේක ඇත්තට මේ චලනය වෙන්නේ ඇයි කියලා අහුවොත් මොකද මේක මෙහෙම මේ පොඩි බෝලවල එතිලා පස්සේ මේ ක්‍රෝමසෝම් එකක් වෙනවා. so මම ස්ටඩි කරන්නේ මෙන්න මේ ක්‍රෝමටින් කියන මේ ඉන්ටර්මීඩියට් ස්ට්‍රක්චර් එක. මේ DNA එක මෙන්න මේ වගේ මේ බෝල තියෙන මේ හිස්ටෝන්ස් වල එතනකොට ඒකේ මේ චලනයක් තියෙනවා. ඒ චලනය තමයි මම ස්ටඩි කරන්නේ. ඉතින් මේක මාර සිරා දෙයක්. මොකද මේ මීටර් දෙකක් දිග මෙන්න මේ DNA එක කොහොම හරි මෙන්න මේ පුංචි ක්‍රෝමසෝම් එකක් ඇතුළට පැක් වෙනවා. and මේක හැමතිස්සෙම වෙනවා අපේ මේ ඇඟේ හැම සෛලයකම. so මේක මාරම මේ හිතා ගන්න බැරි දෙයක්. so මම ආසයි මේකේ මේ physics පැත්තෙන් මේකට මේ අර්ථකථනයක් දෙන්න. to give an explanation as to how this behaves inside the nucleus of the cells. so මොකද්ද මේකේ architecture එක, how does it behave අන්න ඔය වගේ ප්‍රශ්න තමයි අපි interested. so physics පැත්ත කියනවා නම් දැන් අපිට පුළුවන් මෙන්න මේ histones මේ පොඩ්ඩක් මේ label කරලා මේ අපිට පුළුවන් ඒකේ චලනය මේ study කරන්න. දැන් මම මේ fluorescence microscopy ගැන කතා කරන්න යන්නේ. so මම ඒකට දෙන උදාහරණය තමයි හිතන්න බලන්න කළුවරේ බයිසිකලයක් තියෙනවා. හැබැයි ඔයාලට බයිසිකලේ පේන්නේ. හැබැයි බයිසිකල් එකේ ඔයා රිෆ්ලෙක්ටර්ස් අලවලා තියෙන්නේ. ඊට පස්සේ වාහනේ ලයිට් එකේ එළියෙන් ඔයාලට පේනවා මේ බයිසිකලයක් මෙතන තියෙනවා. මොකද රිෆ්ලෙක්ටර්ස් වල මේ පරාවර්තනයක් තියෙන හින්දා. so අන්න ඒ වගේ සිස්ටම් එකක් තමයි මේ ෆ්ලොරසන්ස් මයික්‍රොස්කෝපි වල පාවිච්චි කරන්නේ. නමුත් මේකෙත් එක ප්‍රශ්න තියෙනවා. අපි ඒව ගැනත් කතා කරමු. දැන් මම මේ බයොලොජිකල් සාම්පල් එක ගැන කතා කරන මේ දැන් අපිට තියෙන ක්‍රෝමටින් එකේ අපිට පුළුවන් මේ හිස්ටෝන් ප්‍රෝටීන්ස් ටික මාක් කරන්න. right? so මේ බයොලොජි කට්ටිය දන්නවා ඇති මේ වගේ හිස්ටෝන් ප්‍රෝටීන්ස් ජෝඩු 4ක් තියෙනවා. 4 pairs of histone proteins. ඉතින් මේකෙදී H2B කියන එක අපි මේ වගේ හේලෝ ටැග් කියලා සිස්ටම් එකක් තියෙනවා. ඒක ප්‍රෝටීන් එකක්. අපි ඒකට මේ ඇටච් කරනවා. ඊට පස්සේ අපි ෆ්ලොරසන්ස් මොලිකියුල් එකක් ඒකට මේ කෙමිකලි බොන්ඩ් වෙන විදියට හදනවා.
So trick එක තමයි ඔයා පුළුවන් තරමක් sparsely ඒ කියන්නේ අඩුවෙන් මේ ligand එක label කරන්න ඕනේ. So ligand එක තමයි මෙන්න මේ label එක මේ ඒක තමයි මේ අර මේ reflect වෙන්නේ මම අර කලින් කියපු උදාහරණයට වගේ. So මේක තමයි අපිට පේන්නේ. අපිට පේනවද දන්නේ මේ තරු වගේ මේ තියෙනවා මෙතන. ඉතින් මේ තරු තමයි අපි මෙතන මේ ලේබල් කරපු fluorescence molecules ටික. So ඒක තමයි අපිට මේ කැමරා එක ඇතුලෙන් පේන්නේ. ඉතින් මේකේ න්‍යෂ්ටියේ බෝඩ් එක පේනවනේ මේ නියුක්ලියස් බෝඩ් එක. මෙතන ඇතුලේ වෙන දේවල් තමයි අපිට මේ මයික්‍රොස්කෝප් එකෙන් පේන්නේ. So මේක මාර සිරා. ඇත්තම කියනවා නම් මේ මට වුණත් හිතා ගන්න බෑ අපේ සෛල ඇතුලේ මෙන්න මේ වගේ දෙයක් වෙනවද කියන එක. ඕකේ ළමයි. දැන් අපි මේ චලනය වෙන මේ මොලිකියුල් එක දිහා බලලා අපිට පුළුවන් මේකේ මේ ට්‍රැජෙක්ටරි එකක් හදාගන්න. ඒ කියන්නේ මේක මොන වගේ කොහොමද මේ කාලයත් සමග වෙනස් වෙන්නේ කොහොමද කියන එක බලා ගන්න. මේක වැදගත්කම කියන්නේ මොකද අපි මේක ඔබ්සර්ව් කිරීම තුලින් අපිට පුළුවන් මේක එක එක ඉන්ෆර්මේෂන් එළියට ගන්න මේ වගේ මේ මැතමැටිකල් ඉක්වේෂන්ස් පාවිච්චි කරලා. So හිතන්න බලන්න අපි මේකේ ස්පීඩ් එක හොයනවා. මේ කොච්චර දුර ගියාද? මේකේ මොන වගේ කෝණයකටද හැරෙන්නේ? අන්න ඒ වගේ දේවල් අපිට මේකෙන් හොයාගන්න පුළුවන්. So මම මේක ගැන මේ කියන්නේ මේක තමයි ෆිසික්ස් සයිඩ් එක මේ අපි ස්ටඩි කරන දේවල් වල. ඒ වගේම මොකද ෆිසික්ස් සයිඩ් එකේ වටිනාකම තියෙන්නේ මේ කම්පියුටේෂනල් පැත්තෙන් මිනිස්සු ආසයි මේකට මොඩල් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න. මම කලින් කිව්වා වගේම ළමයි DNA ඩබල් හීලික්ස් එක මේ ඒක නිකන් ඉනිමගක් වගේ නැවිච්ච ඉනිමග ඒක තමයි අපි දීපු මොඩල් එක. මේ අපේ නිරීක්ෂණයන් වලින් අපි හිතුවා මෙන්න මේ වගේ තමයි මේක වෙන්න ඕනේ කියලා. So චලනයේ පැත්තෙන් අපි හිතනවා right මේක මෙහෙම වෙන්නේ නැති චලනය වෙන්නේ. මේක මේ වගේ මේක නිකන් මේ ඇටමාලයක්ද නැත්නම් මේ ස්ප්‍රින්ග්ස් දෙකක් වගේ තියෙන චලනයක්ද අන්න ඒ වගේ ප්‍රශ්නේ තමයි ෆිසික්ස් අය දකින්නේ. ඊළඟට මම මයික්‍රොස්කෝප් සෙටප් එක ගැන කතා කරන්නම්. So මෙතනදී මේක තමයි අපේ ලෙන්ස් එක. මේක ඉන්වර්ටඩ් එකක්. සාමාන්‍ය ඔයගොල්ලන් දකින මයික්‍රොස්කෝප්ස් වල තියෙන අර ලෙන්ස් එක මේ පැත්තට මේක අනිත් පැත්තට තියෙන ඉන්වර්ටඩ් ඔබ්ජෙක්ටිව්. අනිත් එක මේක තමයි ලේසර් මේ ඉමේජින් සෑම්පල් එක. ඒ කියන්නේ ඩිෂ් එකේ තමයි මෙන්න මේ සෙල්ස් ටික අපි ග්‍රෝ කරන්නේ. ඊට පස්සේ අපි ලේසර් එක යටින් යවනවා. ඒක තමයි මේ කොළ පාටට පේන්නේ. ඊට පස්සේ මේක තමයි කැමරා එක. ඊට පස්සේ මේ තමයි මගේ චූටි මිනිහා. මෙයා තමයි මට ගොඩක් උදව් කරන්නේ මේ වැඩවල. So මෙයාද ඇවිල්ලා ඉන්නවා වැඩ කරන්න. මම හිතන්නේ මේක ගන්නකොට මෙයාට අවුරුදු 1කමාරක් වගේ ඇති. ඉතින් අර සෙල්ලම් කාලේ. So මේ මං කිව්වා වගේ අපි මේකේ මේ චලනය ගැන අපි ඉන්ට්‍රෙස්ටඩ්. ඒ වගේම මේ අපි බලනවා මේ එක්ස්පෙරිමන්ට්ස් වලින් අපිට පුළුවන් ද ෆිසිකල් ඉන්ටර්ප්‍රිටේෂන් එකක් අර්ථකථනයක් දෙන්න. So අපි ඉක්වේෂන්ස් පාවිච්චි කරනවා. ඉතින් මේක තමයි පේන්නේ. දැන් අපිට මෙන්න මේ පේනවනේ මේ තරු ටික මෙහෙම චලනය වෙනවා. අපිට ඒක ට්‍රැක් කරන්න පුළුවන්. අපේ software එකක් තියෙනවා. අපි ඒක පාවිච්චි කරලා ට්‍රැක් කරනවා. ට්‍රැක් කිරීම තුළින් අපිට එක එක ඉන්ෆර්මේෂන් ගන්න පුළුවන්. So මම ප්‍රශ්නේ පෙන්නන්නම්. මොකද මේ එතකොට තමයි තේරෙන්නේ ඇයි ඩීප් ලර්නින් එකක් අපි පාවිච්චි ගන්න හිතුනේ කියලා. So මේක තමයි ප්‍රශ්නේ. දැන් කැමරා එක ෆ්‍රේම් රේට් කියලා දෙයක් තියෙනවා right? ඒ කියන්නේ කැමරා එකක් ඉමේජස් සීක්වන්ස් එකක් නෙගන්නේ. තනි ඉමේජස් ටිකක් අරගෙන තමයි මූවි එකක් හැදෙන්නේ. නමුත් ඔයාලට තේරෙනවද දන්නේ මේ දැන් ඔයාලට එක්ස්පෝෂර් ටයිම් එක වැඩි කරනවත් එක්කම ෆ්‍රේම් රේට් එක අඩු වෙනවා. දැන් of course exposure time එක අපි වැඩි කරන්නේ quality එක වැඩි කරන්න. නමුත් අපේ කේස් එකේ අපිට මේ මාර fast dynamics බලන්න ඕන නම් අපි ඇත්තට යන්න ඕනේ high frame rate එකකට. හැබැයි high frame rate එක යනවා කියන්නේ ඔයගේ exposure time එක අඩු වෙනවා කියන එක. So මේක තමයි ප්‍රශ්නේ ළමයි. frame rate එක වැඩි කරන්න exposure time එක අඩු වෙනවා. exposure time එක අඩු වෙන හින්දා noise වැඩි වෙනවා. මේක තමයි noise කියලා මම අදහස් කරන්නේ. camera noise එක තියෙනවා. දැන් මේක 1000 milliseconds වලින් ගත්තේ. මම දන්නවා milliseconds මාර ලොකු දෙයක් නෙමෙයි. මේ කියන්නේ ඒක හරිම ඉක්මන්. නමුත් මේ biology systems වල මේක මේ මාර ලොකුයි. හැබැයි 5 milliseconds ආවම පේනවද දන්නේ ඒක මුකුත් අපිට හොයාගන්න බෑ. ඒක මාරම charter quality එකක්. So මේක තමයි අපේ ප්‍රශ්නේ. කැමරා එකක තියෙන normal ප්‍රශ්නයක් මේක. So අපි propose කරා right මේක අපි 50 milliseconds වලින් ගත්තේ. අපි noise images ගන්නවා 10 milliseconds වලින්. අපිට පුළුවන් ද deep learning method එකක් පාවිච්චි කරලා ඒක restore කරන්න. දැන් මේක මේ restoration එකක්. ඔය දැකලා ඇතිනේ මේ මිනිස්සු පරණ photos restore කරනවා deep learning techniques දාලා.
සෝ මේ වගේ දෙයක් කරන්න පුළුවන්ද කියන එක. දැන් මේකේ ප්‍රශ්නේ මේකයි ළමයි. මේක ලස්සනට පෙනුනට ඒක ඇත්තට ඇකියුරේට්ද කියන එක අපිට මේ ෂුවර් කරගන්න ඕනේ. මොකද ලස්සන වුණාට වැඩක් නැහැ නේ. ඒකේ ඇත්තට මේ ඒක බොරු දෙයක් නම් පෙන්වන්නේ. සෝ මේක තමයි ඩීප් ලර්නින් වල තියෙන ලොකු ප්‍රශ්නේ. ඉතින් අපි ඩීප් ලර්නින් ටෙක්නික්ස් දෙකක් පාවිච්චි කරලා අපිට මේක මේ වැලිඩේට් කරගන්න ඕන වුණා අපේ බයොලොජිකල් සෑම්පල්ස් වලට මේක හරියනවද කියලා. සෝ මේක තමයි අපේ මේ ප්‍රොජෙක්ට් එක සරලව මේක තමයි අපේ ප්‍රශ්නේ.